සුන්දර දවසක් ඔබට. අදත් අපි VIP වැඩසටහන මගින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ව්‍යවසායකත්වයට අදාළ කරුණු කාරණා. විශේෂයෙන්ම අපි නිරතුරුවම ප්‍රකාශ කරනවා ඔබට කතා කරනවා අපි ව්‍යවසායකත් සංස්කෘතියක් කරා කියලා. ඒතර අපේ රට අපිට අවශ්‍යයි ව්‍යවසායකත්ව සංස්කෘතියක් කරා රටගෙන යන්න. ඒක තමයි අපේ අරමුණ මේ වැඩසටහනේ. ඒක තමයි අපේ අවශ්‍යතාවය. ඒ නිසා අපි විවිධ වෘත්තිකයින් විවිධ ව්‍යවසායකයින් මේ වැඩසටහනට අපි සම්බන්ධ කරගෙන ඒ අයගේ දැනුම දායකත්වය ඔබට ලබා දෙන්න අපි කටයුතු කරනවා. අපි අද මෙම වැඩසටහනට ගෙන්වා විශේෂ පුද්ගලයෙක් සම්බන්ධ කරගත්තා. ව්‍යවසායකත්වයට ඍජුවම සම්බන්ධ නොවන හැබැයි ව්‍යවසායකත්වයට සම්බන්ධිත පුද්ගලයෙක්. ඔහු නමින් ආචාර්ය සූරතිස්ස දිසානායක. ඔහු සත්ව විද්‍යා සහ පරිසර විද්‍යා අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය කොළඹ විශ්වවිද්‍යාලයේ නියෝජනය කරනවා. ඒ වගේම සභාපති කොළඹට වියත්හඬ වෘත්තිකයන්ගේ සංගමයේ ඔහු සභාපතිත්වයේ දරනවා. ඔහු අපි අද ගෙන්නුවා මේ ව්‍යවසායකත්වයට අදාළ සංකල්ප කීපයක් සාකච්ඡා කරන්න. ආයුබෝවන් ඔබට. ආයුබෝවන් ආචාර්ය ගමගේ මහත්මයා. බොහොම සතුටුයි. අද අපි ප්‍රවිෂ්ඨයක් විදිහට මම මුලින්ම ඔබෙන් විමසනවා. දැන් අපේ රට කලින් තිබුණේ අපි කියනවා යපුම් කෘෂිකර්මය පදනම් වෙච්ච රටක් අපේ රට ආරම්භයේ. නමුත් ක්‍රමක්‍රමයෙන් නිදහස ලැබුවට පස්සේ ක්‍රමිකව මොකද වුනේ? කාර්මිකකරණයට අපේ රටපත් වුණා. විවෘත ආර්ථික ක්‍රමය හරහා මේක තව වේගවත් වුණා. ඒ නිසා අපි දන්නවා පරිසර දූෂණය කියන එක මහා පරිමාණයෙන් මුළු ලෝකෙම සිද්ධ වුණා. සිද්ධ වෙමින් පවතිනවා. ඔබ වෘත්තිකයෙක් විදිහට මේ පිළිබඳ විශේෂඥයෙක් විදිහට මේ පරිසර දූෂණය නිසා අපේ රටට වෙන දුර්විපාක එහෙම නැත්නම් අවාසි සහගත තත්ත්වයන් මොනවද කියලා කෙටියෙන් විස්තර කළොත් අපිට ප්‍රවිෂ්ඨයක් විදිහට ගොඩක් වැදගත් වෙනවා. ඔව්. ඇත්තටම ඔබ ආචාර්ය ප්‍රේමසිරි මහත්මයා ඔබ අහපු ප්‍රශ්නය වැදගත් ප්‍රශ්නයක්. මොකද හේතුව මේ සංවර්ධනය කරා යමින් පවතින රටවල් වල සහ සංවර්ධිත රටවල් වල ගත්තාම රටවල් වර්ග දෙකකට අපි බෙදන්න පුළුවන්. සංවර්ධිත රටවල් වල මේ වෙනකොට මේ දූෂණය යම්කිසි මට්ටමකට අවම කරගෙන තියෙනවා. හැබැයි අපි සංවර්ධනය කරා යන රටක් විදිහට අපි ඇතුළු තවත් ආසියාවේ තියෙන සංවර්ධනය කරා යන රටවල් වල විශේෂයෙන්ම දකින්න ලැබෙන දෙයක් තමයි මේ පරිසර දූෂණය කියන එක. එතකොට මේ පරිසර දූෂණය කියන එක අපිට ආකාර කිහිපයකින් හඳුනා ගන්න පුළුවන්. එතකොට ඒ ආකාර ඇති වෙන්නේ ප්‍රධාන වශයෙන්ම මේ කාර්මීකරණයත් එක්කමයි. ඒ කියන්නේ කාර්මීකරණයේ දියුණුවත් එක්කම නව තාක්ෂණය පාවිච්චි කරලා විවිධ කර්මාන්ත නිපදවනවා. අන්න ඒ වගේ අවස්ථාවලදී තමයි මේ පාරිසරික දූෂණය ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මේ පරිසර දූෂණය අපිට හඳුනා ගන්න පුළුවන් ප්‍රධාන ප්‍රතිකඩවල් තුනකින්. එකක් තමයි අපි කියනවා වායු දූෂණය කියලා. අනිත් එක අපි කියනවා ජල දූෂණය කියලා. අනිත් එකට අපි කියනවා භෞමික පරිසර පද්ධති දූෂණය කියලා. එතකොට මේ විදිහට මේ වායු දූෂණය කියන එක ගත්තොත් මේ වායු දූෂණය නිසා ඇතිවන දුර්විපාක රාශියක් තියෙනවා. ඒ රාශියටම අපිට මුහුණ පාන්න සිදු වෙනවා. සමස්ත ලෝකවාසී ජනතාවට වගේම සමස්ත සියලුම සත්වයන්ට. ජනතාවට විතරක් නෙවෙයි. මේ පෘථිවියේ ජීවත් වෙන අනිකුත් සත්වයන්ටත් මේකට මුහුණ පාන්න වෙනවා. එතකොට අපි ගත්තොත් එහෙම උදාහරණයක් විදිහට මේ විවිධ කර්මාන්ත ශාලා වලින් විවිධ වායුන් වර්ග වායුගෝලයට නිදහස් වෙනවා. ඒකම මේ රත වාහන ගමනාගමනය දැන් මේ ලෝකයේ දියුණුවත් එක්කම සෑම පුද්ගලයෙකුගේම අවශ්‍යතාවය වෙලා තියෙන්නේ වාහනයක් පදින එක. ඒතර මේ වාහනයක් පදිනකොට මේ වාහනයෙන් කොච්චර මේ අපිට වැදගත් නැති නැත්නම් මේ පරිසරයට අහිතකර වාත ප්‍රමාණයක් වායු ප්‍රමාණයක් වායුගෝලයට නිදහස් වෙනවද කියලා අපි හිතන්න ඕනේ. එතකොට මේ විදිහට ගත්තහම සමස්තයක් විදිහට ගත්තහම වායුගෝලයට විශාල වශයෙන් කාබන් ඩයොක්සයිඩ් වායුව නිදහස් වෙනවා. ඊට අමතරව තවත් දේවල් වලින් තවත් විවිධ කර්මාන්ත වලින් මීතේන් වායුව වගේ දේවල් නිදහස් වෙනවා. එතකොට මේ කාබන් ඩයොක්සයිඩ් මීතේන් කියන වායු දෙක ගත්තාම ප්‍රධාන වශයෙන්ම සූර්යාගේ ඉඳලා එන සූර්ය රශ්මිය අවශෝෂණය කරගන්න පුළුවන් වායු දෙකක්. එතකොට මේ වායු දෙකේ සාන්ද්‍රණය වායුගෝලයේ තියෙන ප්‍රමාණයට වඩා, ඒ කියන්නේ වායුගෝලයේ නියමිත සාන්ද්‍රණයක් තියෙනවා. ඊට වඩා මේ සාන්ද්‍රණය ඉහළ ගියොත් එහෙම මොකද වෙන්නේ? මේවා මගින් සූර්ය රශ්මිය අවශෝෂණය කරගන්නවා. ඒ අවශෝෂණය කර ගැනීම තුළ තමයි
මේ අපේ පෘථුවි වායුගෝලයේ උෂ්ණත්වය ඉහළ යන්නේ. එතකොට මේ වෙනකොට අපි ඒකට විශාල වශයෙන් මුහුණ දෙනවා. සමහර රටවල් වල මේ පෘථිවි වායුගෝලයේ උෂ්ණත්වය ඉහළ යාම නිසා සෙල්සියස් අංශක 50 ගණන් වලට ඉහළ යාම නිසා මේ මිනිස්සු සත්තු විශාල වශයෙන් මිය යනවා. එතකොට දැන් ඒකට තමයි අපි කියන්නේ මේ ගෝලීය උණුසුම කියලා. එතකොට මේ ගෝලීය උණුසුම නිසා තව අතුරුඵල විශාල වශයෙන් ඇති වෙනවා. සමහර ද්‍රවාසන්න ප්‍රදේශවල තියෙන ග්ලෑසියර්ස් දිය වෙනවා. මේ ග්ලෑසියර්ස් දිය වීම නිසා සාගර ජල මට්ටම වැඩි වෙනවා. එතකොට කුඩා දූපත් වගේ තියෙන රටවල් ඒවා වැහිලා යනවා. මේ මුහුදු පරිසරයේ මගින් වැහිලා යනවා. ඒකම ඒ රටවල් වල හිටිය සමහර ජීවීන් එහෙමම නැෂ්ට වෙලා යනවා. ඒතර මේ වගේ දුර්විපාක රාශියක් ඇති වෙනවා මේ වායුගෝලයේ උණුසුම් වීම කියන ප්‍රතිඵලය නිසා. අපි ඒවට කියනවා මේ ගෝලීය උණුසුම වැඩි කරන වායුන් වර්ග වලට හරිතාගාර වායු කියලා. ඒ වගේම තමයි අපි මේ කර්මාන්ත ශාලාවලින් සමහර වෙලාවට වායුගෝලයට නිදහස් වෙනවා සල්ෆර් ඩයොක්සයිඩ්, නයිට්‍රස් ඔක්සයිඩ් වගේ වායුන් වර්ග. ඒතර මේ වායුන් වර්ග වායුගෝලයට ගියාම ජල වාෂ්පත් එක්ක ප්‍රතික්‍රියා කළා නයිට්‍රික් ආම්ලය, සල්ෆියුරික් ආම්ලය කියන ප්‍රබල අම්ල ඇති කරනවා. මේ ප්‍රබල අම්ල වර්ෂා ජලයත් එක්ක පෘථිවියට වැටෙනවා අම්ල වැසි විදිහට. ඒතකොට මේ අම්ල වැසි විදිහට මේක පෘථිවියට වැටුණාට පස්සේ මොකද වෙන්නේ? මේ පෘථිවි තලයේ තියෙන ශාක නැත්නම් භෝගයන් කුෂිකර්මාන්තයේ තියෙන ශාකවල හරිත පටක විනාශ කරනවා. එතකොට මේ හරිත පටක විනාශ වීම තුළ මොකද වෙන්නේ? මේ අපිට ආහාර විදිහට අපිට ලබා ගන්න පුළුවන් දේවල් අඩු වෙනවා. ඒ අඩුවීම තුළ මොකද වෙන්නේ? භෝගවල හිඟයක් නැත්නම් අස්වැන්නේ හිඟයක් ඇති වෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? වෙළඳ පොළට නිදහස් කරන අස්වැන්න අඩු වෙනවා. අඩු වීම තුළ මේ භෝගයේ මුදල වැඩි වෙනවා. ඒ කියන්නේ පාරිභෝගිකයට වැඩි මුලක් වැය කරන්න වෙනවා. මේ කිලෝ එකක් ගන්න කලින් වැය කරේ රුපියල් 50යි නම් දැන් 100ක් වැය කරන්න. ඒකට ඔය වගේ කරුණු කාරණා රාශියක් සිදු වෙනවා මේ වායු දූෂණය නිසා. ඒ වගේම තමයි ජල දූෂණය. අපි මේ වගා බිම් වලට කුෂිකාර්මික බිම් වලට අපි දානවා මේ පොහොර NPK පොහොර රසායනික පාලනය මගින්. එතකොට මේ පොහොර යෙදුවාම මේ අපි ගහට දාන NPK වලට අමතරව මේ පස මගින් උරා ගන්න බැරි ඒවා වර්ෂා ජලයත් එක්ක හොදගෙන යනවා සාගර වලට නැත්නම් අපේ ජලාශ වලට. එහෙම ගියාට පස්සේ ඉස්සෙල්ලාම ජලාශ වලට තමයි එන්නේ. ගියාට පස්සේ මොකද වෙන්නේ? මේ ජලාශ වල එච්චර කල් තිබ්බ සීමාකාරී සාධක විදිහට තියෙන NPK කියන ඒවා සීමාකාරීත්වය නැති වෙනවා. ඒ නැතිවීම තුළ මේ සාගර පරිසර පද්ධතිවල එහෙම නැත්නම් මේ මිරිදිය පරිසර පද්ධතිවල ඉන්න ශාක ප්‍රජාවගේ ප්‍රජනනය ශීඝ්‍ර වෙනවා. ඒ ශීඝ්‍ර වීම තුළ මොකද වෙන්නේ? මේගොල්ලෝ මේ මුළු ජලාශයම වැහෙන විදිහට මේගොල්ලෝ ඇල්ගී මෙට්ටයක් වගේ දෙයක් හදනවා. එතකොට මොකද වෙන්නේ? සූර්ය කිරණ මේ ජලය තුලට යන්නේ නැහැ. එතකොට ජලය තුල ඉන්න ශාක ප්‍රජාවට හිරු එළිය නැහැ. ප්‍රභා සංශ්ලේෂණය කරන්න බෑ. ඒවා මිය යනවා. ඊට පස්සේ මේ ජල ශාක මත යැපිච්ච ජීවීන් මිය යනවා. ඊට පස්සේ ඒ ජීවීන් මත යැපිච්ච අනිත් ජීවීන්ට ආහාර නැති වෙනවා. ඒ විදිහට ගත්තාම ආහාර දාම බිඳ වැටීම සිදු වෙනවා ශීඝ්‍රයෙන්. ඒකත් අවසානයේදී ළඟා වෙන්නේ අපිටමයි. ඒතර මේ විදිහට ගත්තාම අපි කරා ළඟා වෙන දුර්විපාක රාශියක් තියෙනවා අපි විසින්ම සිදු කරන ක්‍රියාවල ප්‍රතිඵලයක් විදිහට. පැහැදිලි. හොඳ පැහැදිලි කිරීමක්. ඒ වගේම ආචාර්ය සුරති දිසානායක මහත්මයා ඔබ ඔය දුර්විපාකනිකට කතා කළේ. මේ දුර්විපාක අවම කරගන්න. එහෙම නැත්නම් නැති කරගන්න බැරි වෙයි සමහර වෙලාවට අපිට අවම කරගන්න ඔබ මොනවද කරන යෝජනා? ඔව් ඇත්තටම මේ දුර්විපාක අවම කරගන්න මේ ආචාර්ය ප්‍රේමසිරි මහත්මයා විවිධ ක්‍රියාකාරකම් මේ වෙනකොට ලංකාව තුලත් අරගෙන තියෙනවා. එතකොට ඒකේ අරගත්ත එක ප්‍රධාන ක්‍රියාකාරීත්වයක් විදිහට අපිට සලකන්න පුළුවන් මේ රසායනික පොහොර තහනම කියන එක. එතකොට මේ රසායනික පොහොර තහනම තුල මේ කාබනික පොහොර ව්‍යාප්ත කරන්න ගන්න වෑයම ඇත්තටම මේ දුර්විපාක වළක්වන්න ගත්ත එක ප්‍රධාන තීරණයක්. එතකොට ඒ තීරණය තුළ මේ කාබනික පොහොර භාවිතය අපේ ලංකාව තුළ අපි ප්‍රචලිත කරගත්තොත් අපිට පුළුවන් මේ වායු දූෂණයත් අවම කරගෙන ඒකම ජල දූෂණයත් අවම කරගෙන මොකද මං කිව්වා අර රසායනික පොහොර යෙදුවාම නයිට්‍රජන් ෆොස්ෆරස් පොටෑසියම් කියන ඒවා ගලාගෙන ගිහිල්ලා ගංගා ඇලදොල වල එකතු වෙලා ඇල්ගී මෙට්ට හදලා ආහාර දාම බිඳ වැටෙනවා කියලා. එතකොට අපි ඒ රසායනික පොහොර භාවිතය නැවැත්තුවොත් එහෙම
අපි නැවතත් අපේ අතීතයට ගියොත් අපේ අතීත මුතුන් මිත්තන් අපිට මේ භෝග වගා කරන්න පුරුදු කරපු ආකාරයට ගියොත් ඒගොල්ලෝ කාබනික පොහොර මත එහෙම නැත්නම් අපි කියනවා මේ පාංශු පරිසර පද්ධතිය මත තියෙන මේ සංඝටක ඛනිජ සංඝටක මත තමයි ඒගොල්ලෝ සම්පූර්ණයෙන්ම විශ්වාසය තැබුවේ. ඒවා මත තමයි ඒගොල්ලොන්ගේ භෝගයන් වගා කරලා ඒගොල්ලෝ මේ වෙනකොට අපිට ඉතිහාසයේ තියෙනවා සාක්ෂි අතිරික්ත ආහාර අපි නිපදවලා තියෙනවා. අපි වෙනත් රටවල් වලට සහල් යවලා තියෙනවා. එතකොට එහෙනම් ඇයි අපිට බැරි ඒ தත්ත්වයට එන්න? එහෙනම් ඒ தත්ත්වයට එන්න පුළුවන් අපිට ලොකු කැපවීමක් කරන්නත් වෙනවා ඒ සත්‍යයට ළඟා වෙන්න. එතකොට එහෙනම් අපිට පුළුවන් මේ වගේ දුර්විපාකයන් මැඩගන්න මේ විදිහ ක්‍රියාමාර්ගයන් තුලින් ගමන් කරන්න. ඊට අමතරව තව අපිට ගමන් කරන්න පුළුවන් ක්‍රියාකාරකම් රාශියක් තියෙනවා. එතකොට ඔබ අහපු ප්‍රශ්නයට පිළිතුර විදිහට මට ප්‍රධාන වශයෙන්ම දෙන්න පුළුවන් උත්තරය තමයි මේ ඉක්මනින්ම දෙන්න පුළුවන් පිළිතුර තමයි මේ කාබනික පොහොර භාවිතය ප්‍රචලිත කිරීම කියන පිළිතුර. හොඳයි. ඒකම අපි කෙටියෙන් ඔබෙන් පිළිතුරක් බලාපොරොත්තු වෙනවා. දැන් අපි මේ කතා කරන ව්‍යාපාරික ප්‍රජාව අපිට කියන්න පුළුවන් යම් විදිහකින් සමාජීය වගකීමක් වන මේ පරිසරය ආරක්ෂා කිරීමට අවම දැන් යම් යම් රිපෝට්ස් වලදී කියනවා මහා පරිමාණ සමාගම් යම් යම් නීති රීති වලට යටත්ව පරිසරය ආරක්ෂා කරන්න යම් මුදලක් ඒගොල්ලෝ වැය කරනවා CSR කියලා. හැබැයි ඊට පොඩි ව්‍යාපාරිකයෝ සුළු ව්‍යවසායකයෝ මේ පරිසරය ගැන තැකීමක් නැහැ කියලා. ඔබේ අදහස මොකක්ද ඒ ගැන? ඇත්තටම කවුරු හරි අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්නවා නම් ආචාර්ය ප්‍රේමසිරි මහත්මයා අපි ඒකට අනුගත වෙන්න ඉස්සෙල්ලා මේ රටේ තියෙන නීති රීති මාලාවක් තියෙනවා. මේ පරිසරය සංරක්ෂණය කරගෙන අපිට ගමන් කරන්න ඕන නීති රීති මාලාවක් තියෙනවා. මේ නීති රීති මාලාවට අනුකූලව තමයි අපි යම්කිසි ව්‍යාපාරයක් පටන් ගන්නවා නම් පටන් ගන්න ඕනේ පරිසරය සම්බන්ධව කරන ව්‍යාපාර ගැන මම මේ කියන්නේ. එතකොට මේ පරිසරය සම්බන්ධ කරගෙන කරන ව්‍යාපාර විශාල සංඛ්‍යාවක් අපිට කතා කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම අපි ටුවරිස්ට්ලාට එහෙම නැත්නම් අපි කියනවා සංචාරකයන්ට දෙස් විදේශ සංචාරකයන්ට අපි විශාල නිවස්න හදනවා. එහෙම නැත්නම් හෝටල් හදනවා. එතකොට මේ හැදීම සිදු කරන්නේ අපි පරිසරේ. එතකොට එහෙනම් මේ පරිසරයේ ඒක ගොඩනගන්න ඉස්සෙල්ලා මේ පරිසරයේ නිසි අනුමැතිය ගන්න ඕනේ. පරිසර ආයතන වලින් නිසි අනුමැතිය ගන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම මධ්‍යම පරිසර අධිකාරියෙන් මේ අනුමැතිය ගන්න ඕනේ. එතකොට අපි මේ ගොඩනැගිලි ඉදි කරන් ඉස්සෙල්ලා අපිට එතන තියෙනවා පරිසර තත්ත්ව වාර්තාවක් ලබා ගන්න. ඒ පරිසර තත්ත්ව වාර්තාවට අනුව තමයි එතකොට මධ්‍යම පරිසර අධිකාරියෙන් අවසර දෙන්නේ මේ තියෙන ප්‍රොජෙක්ට් එක නැත්තම් මේ තියෙන ව්‍යාපෘතිය මෙතන ක්‍රියාත්මක කරන්න කියන එක. එතකොට සමහර වෙලාවට සමහර මේ පරිසර තත්ත්ව මේවා වලින් මේ දෙන රිපෝට්ස් වලින් සමහර වෙලාවට මේ සමහර දේවල් වෙනස් කරලා ඒකට අනුව ව්‍යාපෘතිය කරන්න කියලා දෙන අවස්ථා තියෙනවා. ඒතකොට ඒ වගේම තමයි මේ අපි ඒ විදිහට මධ්‍යම පරිසර අධිකාරිය වගේම වනජීවි දෙපාර්තමේන්තුව වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව මේවා ඔක්කොම එකට එකතු වෙලා තියෙන ස්ථාන. මේවා හරහා තමයි අපි දේවල් ලබා ගන්න ඕනේ. ඒ ලබා ගැනීම තුළ තමයි අපිට මේ ක්‍රියාදාමයන් සාර්ථකව කරගන්න පුළුවන් වෙන්නේ. හොඳයි. හොඳයි. බොහොම හොඳ පැහැදිලි කිරීමක්. මේ පරිසරය හා සම්බන්ධව ව්‍යවසායික ප්‍රජාවගෙන් පරිසරයට සිදුවන හානිය සහ එම හානිය අවම කරගන්නේ කොහොමද කියන එක තමයි ආචාර්ය සූරතිස්ස දිසානායක මහත්මයා විස්තර කළේ. අපි කෙටි විරාමයකින් පසුව නැවත සාකච්ඡාවට සම්බන්ධ වෙමු. අපි නැවතත් VIB වැඩසටහන සමගින් සම්බන්ධ වෙනවා. අද අපි සම්බන්ධ කරගත්තේ සත්ව විද්‍යා සහ පරිසර විද්‍යා අධ්‍යනාංශයේ කොළඹ විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය සූරතිස්ස දිසානායක මහත්මයා. ඔබෙන් මම ඊළඟට විමසනවා අපේ අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්න යන හරි එහෙම නැත්නම් දැනට කරගෙන යන්න බලාපොරොත්තු වෙන සමා වෙන්න දැනට කරගෙන යන ව්‍යාපාරවල හරි නියුක්ත වෙලා ඉන්න අයගෙන් යම් ආකාරයක පරිසරයට 99.99% සම්බන්ධයි. නැත්නම් අපිට 100%ම කියන්න පුළුවන්. එහෙමනම් මේ අය මේ පරිසර හානිය අවම කරගන්න මොන වගේ ජාත්‍යන්තර හෝ දේශීය වශයෙන් නීතිමය වශයෙන් ලබා ගත යුතු මොන හරි විශේෂිත සහතික වර්ග තියෙනවා.
ඔව් ඇත්තටම මම අර ඉස්සෙල්ලා අපි කතා කරා වගේම ඉස්සෙල්ලා මම ප්‍රකාශ කරා වගේම යම්කිසි ව්‍යාපෘතියක් පටන් ගන්න ඉස්සෙල්ලා ඒකට ගන්න ඕනේ ප්‍රමිතිකරණ සහතික රාශියක් තියෙනවා. එතකොට සමහර ආයතන පිහිටවලා තියෙනවා ඒ සහතික නිකුත් කිරීම සඳහා. උදාහරණයක් විදිහට ප්‍රමිති ආයතනය කියලා ආයතනයක් තියෙනවා. ඒ ප්‍රමිති ආයතනයෙන් අපිට ISO සහතික ලබා ගන්න පුළුවන්. ඒකම තියෙනවා මධ්‍යම පරිසර අධිකාරිය. මධ්‍යම පරිසර අධිකාරියෙන් අපිට ගන්න පුළුවන් පරිසරය සම්බන්ධ ප්‍රධාන සහතික වර්ග. ඒ කියන්නේ අවශ්‍ය කරන මේ ව්‍යාපෘතිය පටන් ගන්න අවශ්‍ය කරන මේ ව්‍යාපෘතිය පටන් ගත්තට පස්සේ ඒක දිගටම කරගෙන යන්න අවශ්‍ය කරන ප්‍රධාන අනුමැතීන් අපිට ගන්න පුළුවන් මේ මධ්‍යම පරිසර අධිකාරිය වගේ ආයතන වලින්. ඒතකොට ඒ වගේ ආයතන රාශියක් පිහිටවලා තියෙනවා. අපි ගත්තොත් එහෙම වෙරළබඩ පරිසරය පද්ධතිය ආශ්‍රිතව කරන මොන හරි කර්මාන්තයක් හරි යම්කිසි ව්‍යාපෘතියක් ආරම්භ කරනවා නම් ඒ සඳහා වෙනම ආයතන තියෙනවා. අපි ඒකට කියනවා මේ වෙරළ සංරක්ෂණ පද්ධති ආශ්‍රිතව තියෙන ආයතන මීපා කියලා ආයතනයක් තියෙනවා. එතකොට Marine Environmental Pollution Prevention Institute කියලා. එතකොට ඒ වගේ ආයතන වලින් අපිට ගන්න පුළුවන් ඒ අනුමැතියන්. ඒ වගේ විවිධ අපි කරන ව්‍යාපෘතියට අදාළව ඒ ගන්න තියෙන අනුමැතීන් ගන්න විවිධ ආයතන පිහිටවලා තියෙනවා. ලංකාව විතරක් නෙමෙයි ලෝකයේ වෙනත් රටවල් වලත් ඒ වගේ ආයතන පිහිටවලා තියෙනවා. අපිට ඒවා ආධාර කරගෙන අපි කරන ව්‍යාපෘතිය සාර්ථකව කරගන්න නම් අපිට ඒ සහතික ටික අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඒ අවශ්‍යතාවය අපිට විතරක් නෙමෙයි මුළු ලෝකවාසී ජනතාව සහ ලෝකවාසී සත්‍යාව වෙනුවෙන්ම අපි කරන සේවයක් වෙනවා. මොකද හේතුව අපි යම්කිසි දෙයක් උපයන්න හදනවා නම් ඒ උපයන්න හදන දේ පරිසරයට අනුකූලව අනිකුත් ජීවීන්ට හානියක් නොවන විදිහට අපි ඒක කරනවා නම් ඇත්තටම ඒක ඵලදායී ව්‍යාපෘතියක් වෙනවා. බොහොම හොඳයි. එක්කම මේ ව්‍යවසායකත්වයේ පැත්තෙන් කතා කරනකොට අපි කතා කරනවා ට්‍රිබල් බොටම් ලයින් කියලා. P අකුරු තුනකින් පටන් ගන්න. එකක් තමයි planet කියන එක. ඒ කියන්නේ ව්‍යවසායකයෙක් හිතන්න ඕන planet එක ගැන, පරිසරය ගැන, ඊළඟට profit එක ගැන, ලාභය ගැන, අනික people ගැන, මිනිසුන් ගැන. එතකොට මිනිසා සහ පරිසරය එකාබද්ධ වෙලා අපිට හැදලා තියෙන. ඒතර මේ දෙක පාවිච්චි කරලා ව්‍යවසායකයා profit හොයනවා. ඒතකොට පරිසරය විනාශ වෙලා ඒලාගේ පරිසරය විනාශ වෙනවා කියන්නේ මිනිසා විනාශ වෙනවා. ওই දෙකම විනාශ වෙලා අපිට ලාභ අරගෙන වැඩක් නැහැ. ඒතර ඔබ ඔය සංකල්පයේ ඔබ දකින්නේ මොකක්ද? ඔබ ඔය ශේෂ්ත්‍රයේ පරිසරය සම්බන්ධ විශේෂ අල්මක් දක්වන පුද්ගලයෙක් විදිහට ඔය සංකල්පය ඔබ දකින්නේ කොහොමද? ඔව් ඒක තමයි මම ඇත්තටම කිව්වේ අපි යම්කිසි ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කරනවා නම් ඒ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන්න ඕන කරන නිසි ප්‍රමිති නිසි අවසර ලබාගෙන මේ ව්‍යාපෘතිය අපි ආරම්භ කරන්න ඕනි කියලා. එතකොට ඒක කිරීම තුළ අපිට හැකියාව ලැබෙනවා මේ ලෝකවාසී සත්වයන් සහ ජනතාවට සේවයක් සලසන්න ඒගොල්ලන්ට හානියක් නොවි මේ පරිසරය රැකගෙන අපිට සාර්ථක දීපේවතක් ගත කරන්න. එතකොට ඒ වගේ ව්‍යාපෘති විදිහට අපිට උදාහරණයක් විදිහට මට ගන්න පුළුවන් මේ තරුණ ව්‍යවසායකයන්ට එහෙම නැත්නම් ඕනෙම ව්‍යවසායකයෙක්ට දැන් මේ වෙනකොට ලංකාවේ ඕන තරම් අවස්ථා විවෘත වෙලා තියෙන්නේ. උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම දැන් මේ වෙනකොට අපි ප්‍රකාශයට පත් කරලා තියෙනවා ලංකාව රසායනික පොහොර වලින් තොර කාබනික පොහොර කරා යන රටක් විදිහට අපි මේ ක්‍රියාත්මක වෙන්න යන්නේ කියලා. එතකොට එහෙමනම් අපේ ව්‍යවසායකයන්ට පුළුවන් මේ පරිසරයත් එක්ක ක්‍රියාත්මක වෙලා ඒගොල්ලොන්ගේ නව නිපැයුම් ඉදිරිපත් කරන්න. විශේෂයෙන්ම මේ අපේ කැලිකසල එහෙම නැත්නම් ඝන අපද්‍රව්‍ය අපේ නිවෙස් වල එකතු වෙන ඝන අපද්‍රව්‍ය විශාල වශයෙන් එකතු වෙනවා. අපි දිනකට කිලෝ 4-5ක දානවා මේ ඝන අපද්‍රව්‍ය. එතකොට මේ ඝන අපද්‍රව්‍ය තුල තියෙනවා ජෛවීයව බිඳ හෙළෙන ඝන අපද්‍රව්‍ය තියෙනවා, ජෛවීයව බිඳ හෙළෙන්නේ නැති ඝන අපද්‍රව්‍යයක් තියෙනවා. එතකොට ජෛවීයව බිඳ හෙළෙන්නේ නැති ඝන අපද්‍රව්‍ය අපි ඉවත දාන අපද්‍රව්‍ය වලින් වෙන් කරලා ඒ කියන්නේ ප්ලාස්ටික් වගේ දේවල් වෙන් කරලා ඉවතට අරගෙන අනෙකුත් ජෛවීයව බිඳ හෙළෙන අපද්‍රව්‍ය ටික අපි එකතු කරලා අරගෙන අපේ නිවසේම අපිට මේක කාබනික පොහොර හදන්න උපකරණයක් නිර්මාණය කරන්න පුළුවන් අපේ මේ තරුණ ව්‍යවසායකයන්ට. ඒ කියන්නේ දවසකට කිලෝ 5ක් විතර මේ කැලිකසල ඝන අපද්‍රව්‍ය එකතු වෙන නිවසකට දෙන්න අපිට හදන්න පුළුවන්
යම්කිසි උපකරණයක් ඒකට දැම්මහම එක පැත්තකින් මේවා ඩ්‍රයි වෙලා පවුඩර් එකක් විදිහට හරි එන උපකරණයක් හදන්න පුළුවන්. ඒක තරුණ ව්‍යවසායකයන්ට හොඳ අවස්ථාවක්. ඒ වගේ දෙයකට මේ උත්සාහ කරන එක. එතකොට ඒක ඒ වගේ දෙයක් අපි කරගත්තොත් එහෙම ඒක ඒ ව්‍යවසායකයටත් ඒක ආර්ථික දියුණුවට වටින දායාදයක් වෙනවා. ඒ වගේම තමයි ඒක අර ගෘහස්ත පුද්ගලයන්ගේ ගණාපද්‍රව්‍ය කළමනාකරණය කර ගැනීමටත් විශාල දායකත්වයක් දක්වන දෙයක් වෙනවා. එතකොට ඒ වගේ අපිට හැකියාව තියෙනවා විශාල වශයෙන් මහා පරිමාණවත් මේ එකතු වෙන මේ නාගරිකව එකතු වෙන කැලිකසල ගණාපද්‍රව්‍ය එකට එකතු කරලා ඉවරලා මේ කොම්පෝස්ට් පොහොර එහෙම නැත්නම් අපි කියනවා කාබනික පොහොර නිපදවීමේ ව්‍යාපෘති තව තවත් මේ ලංකාව තුල ප්‍රචලිත කරන්න. එතකොට ඒකට විවිධ තාක්ෂණයන් තියෙනවා විවිධ රටවල් වල විවිධ තාක්ෂණයන් තියෙනවා පරිසර හිතකාමී කාබනික පොහොර හදන යන්ත්‍ර නිපදවලා තියෙනවා විවිධ රටවල් වල. එතකොට ඒවා ක්‍රියා කරන ආකාරය එකිනෙකට වෙනස්. එතකොට අපිට අපේ මේ තරුණ ව්‍යවසායකයන්ට හැකියාවක් තියෙනවා ඒ තියෙන යන්ත්‍ර අධ්‍යයනය කරලා ඊට වඩා කාර්යක්ෂමතාවය වැඩි කරගෙන ඊට වඩා ඵලදායී විදිහට හදන්න යන්ත්‍ර අපිට. ඒගොල්ලොන්ගේ තාක්ෂණය පාවිච්චි කරලා අපිට පුළුවන් ඊට වඩා වැඩි දියුණු කරපු යන්ත්‍ර නිර්මාණය කරන්න මේ තරුණ ව්‍යවසායකයන්ට. ඒ අවස්ථාව තියෙනවා. මේ මං කිව්වේ එක උදාහරණයක් විතරයි පරිසරය සම්බන්ධ කරගෙන අපිට යන්න පුළුවන්. ඒ වගේ අපිට විශාල වශයෙන් තව උදාහරණ ගන්න පුළුවන්. මම තව ගත්තොත් එහෙම මං කිව්වා ගෝලීය උණුසුම වැඩි වෙනවා කියලා හරිතාගාර වායුන් විශාල වශයෙන් නිදහස් වුණොත්. එතකොට එහෙනම් මේ අපි පාවිච්චි කරන සමහර රසායනික ද්‍රව්‍ය මේ කර්මාන්ත වලින් ඒවා භාවිතාවට ගන්නකොට තමයි ඊවෙන් පිටවෙන අතුරු ඵලයක් විදිහට මේ වායුන් වර්ග පිට වෙන්නේ. එතකොට මේ පිට වෙන වායු වර්ග මොනහරි තවත් ක්‍රමයකට අපිට වක්‍රාකාරව පාවිච්චියට ගන්න ක්‍රමවේදයක් හදන්න පුළුවන් නම් මේ ව්‍යවසායකයන්ට අන්න එතන ව්‍යවසායකත්වයේ දියුණු වෙනවා. අන්න එතන රටේ දියුණුව ළඟා වෙනවා. අන්න ඒ වගේ දේවල් තමයි අපි හිතන්න ඕනේ පරිසරයට හිතකාමී ව්‍යවසායකත්වය කොහොමද නගා සිටවන්නේ කියන කාරණය මත. හොඳයි. ඔබ කළ පැහැදිලි කිරීමට අනුව මේ පරිසර පද්ධතිය තුලම අපේ කසල නිසි ලෙස කළමනාකරණය කිරීම තුළිනුත් අපිට එහරහා ව්‍යවසායක ප්‍රජාවට ව්‍යාපාරික අවස්ථා විශාල ප්‍රමාණයක් උදා වෙලා තියෙනවා. හැබැයි අපේ රටේ ඉන්න විද්වතුන් වෘත්තිකයින් මේ දවස්වල කතා කරනවා මේ වසවිස වලින් තොර රටක් කරා ගමන් කරන්න කටයුතු කරනකොට සමහර වෘත්තිකයින් කියනවා මේක එච්චර ප්‍රායෝගික නැහැ කියලා. ඒ කියන්නේ වසවිස එහෙම නැත්නම් කෘෂි රසායනික ද්‍රව්‍ය වලින් බැහැර කරලා අපේ රට කෘෂි ව්‍යවසායකත්ව රටක් කරා ගෙනියන්න බෑ කියලා. ඔබ වෘත්තිකයෙක් විතර ඔබේ අදහස මොකක්ද? මම ඒ අදහසට එකඟ නැහැ ආචාර්ය ප්‍රේමසිරි මහත්මයා. මොකද හේතුව අපේ අතීත මුතුන් මිත්තන් මීට වසර 10000කට කලින් තමයි මේ කෘෂි කර්මාන්තය මේ පෘථුවිය මත ප්‍රචලිත කරන්න පටන් ගත්තේ. අපි ඒ කාලෙට කියනවා ගල් යුගයේ ආරම්භ වුණේ ඒක අපි කියනවා නව ශිලා යුගයක් කියලා. ඒකට තවත් විදිහකට අපි කියනවා නව ශිලා යුගයේ පුනරුදය කියලා. නියොලිතික් රෙවොලූෂන් කියලා. කියන්නේ විශාල වශයෙන් කෘෂි කර්මාන්තය සඳහා පුනරුදයක් ලැබුවා වසර 10000කට කලින් මේ ලෝකයේ හිටිය ආදි මානවයින්. එතකොට ඒ ආදි මානවයින් කිසිම දාක දැනන් හිටියේ නෑ මේ රසායනික පොහොරක් ගැන. ඒගොල්ලෝ හැමතිස්සෙම විශ්වාසය තැබුවේ මේ මහ පොළොවේ තියෙන සම්පත් පිළිබඳව. මේ පරිසරයේ තියෙන වායුගෝලයේ තියෙන සම්පත් පිළිබඳව තමයි ඒගොල්ලෝ විශ්වාසය තැබුවේ. එහෙම විශ්වාසය තබලා තමයි ඒගොල්ලෝ ගොවිතැන ආරම්භ කරේ. ඒ ආරම්භ කිරීම තුළ ඒගොල්ලන්ට හැකියාව ලැබුණා ඒගොල්ලන්ගේ අවශ්‍යතාවයන් වලට අමතරව අතිරික්තයක් මේ භෝග වගාවේ අස්වැන්නේ අතිරික්තයකුත් ඇති කරගන්න. ඒ අතිරික්තය සමහර කාලවලදී අපිට තියෙනවා මම අර කලිනුත් කිව්වා මේ වැඩසටහන ආරම්භයේදී අපිට තියෙනවා සාක්ෂි. ලිඛිත සාක්ෂි තියෙනවා අපි වෙනත් රටවල් වලට අපේ අතිරික්තය අපි යවලා තියෙනවා. අපි ඒ විදිහට ආදායම් උපදලා තියෙනවා. එතකොට අපේ ආදි මානවයන් නැත්තම් ආදි මුතුන් මිත්තන්ට හැකියාව තිබ්බනම් මේ අපේ ස්වභාවික පරිසරය මත විශ්වාසය තබලා වැඩ කරන්න ඇයි අපිට බැරි දැන් ඒ විශ්වාසය නැවතත් ඇති කරගන්න. අපිට පුළුවන් ඒ විශ්වාසය ඇති කරගෙන නැවතත් මේ ආදි මුතුන් මිත්තන්
පටන් ගත්ත තැනට යන්න. ඔව්. හැබැයි ඒ යාම තුල සමහර වෙලාවල් වලදී අපේ මේ පාංශු පරිසර පද්ධතිය අපි වෙනස් කරගෙන තියෙනවා. මොකද මේ පාංශු පරිසර පද්ධතියේ ස්වභාවිකව හිටිය සුද්ධජීවී ප්‍රජාව අපි රසායනික පොහොර යොදලා විනාශ කරගෙන තියෙන්නේ. එහෙනම් අපිට ටික කාලයක් යනවා ආපහු මේ සුද්ධජීවී ප්‍රජාව මේ පාංශු පරිසරයට ගෙන්න ගන්න. මොකද ඒගොල්ලෝ මෙතෙන්ට ගෙන්න ගන්න ඕනේ අපිට මේ තත්වයට ළඟා වෙන්න. එතකොට ඒගොල්ලෝ මෙතෙන්ට ගෙන්න ගන්න යන කාලයේදී අපිට යම් යම් කැපවීම් කරන්න වෙනවා. සමහර වෙලාවට අපිට අඩු අස්වැන්නක් ලැබෙයි. කලින්ට වැඩිය අඩු අස්වැන්නක් ලැබෙයි. අපිට ලැබෙන ආදායම ටිකක් අඩු වෙයි. හැබැයි එහෙම උණයි කියලා අපි පසුබට වෙන්න නරකයි. මොකද හේතුව අපිට හැකියාව තියෙනවා මේ ගමන ඉදිරියට අරගෙන ගිහිල්ලා සාර්ථක කාබනික පොහොර වගාවක් මේ රට තුල ප්‍රචලිත කරලා ඒකට අවශ්‍ය කරන ව්‍යවසායකයන් දියුණු කළා මේ ව්‍යවසායකින්ට හැකියාව තියෙනවා කාබනික පොහොර නිපදවන්න විවිධාකාර විදියට දියර පොහොර විදියට ඝන පොහොර විදියට කැට පොහොර විදියට එක එක තාක්ෂණයන් පාවිච්චි කළා ව්‍යවසායකයන්ට හැකියාව තියෙනවා මේ විදියට පොහොර නිපදවන්න මේ රසායනික පොහොර වල තියෙන තාක්ෂණයම කාබනික පොහොර වලට අපිට රැගෙන එන්න පුළුවන්. එතකොට එහෙනම් අන්න ඒ වගේ අදිටනක් අපි පෙරදරි කරගෙන ගමන් කරොත් මම කියන්නේ ඔය රසායනික පොහොර වලින් තොරව කාබනික වගාවක් බැහැයි කියන එකට උත්තරය අපිට දෙන්න පුළුවන්. ඒක අනිවාර්යයෙන්ම අපිට කරන්න පුළුවන් වැඩක්. හොඳයි. බොහොමත්ම ස්තුතියි. අද දවසේ අපේ වැඩසටහනට සම්බන්ධ වෙලා ඔබගේ දැනුමදායකත්වය ලබා දීම ගැන අවසාන වශයෙන් ඉතා කෙටියෙන් අපේ ව්‍යවසායක ප්‍රජාවට ඔබට දෙන්න පුළුවන් කෙටි පණිවිඩය මොකක්ද මේ අපේ රටේ පරිසරය රැකගෙන ව්‍යාපාර ලෝකේ ඉස්සරහට ගිහිල්ලා තමනුත් ජයගෙන රටත් ජය ගන්න. ඔව්. ඇත්තටම මට දෙන්න පුළුවන් පණිවිඩය තමයි අපි යමක් කරන්නේ ආර්ථිකය නගා සිටුව ගන්න අපේ ආර්ථිකය. එහෙනම් අපේ ආර්ථිකය නගා සිටුව ගන්න අපි කරන දේ නිසා රටේ ආර්ථිකයත් වැඩි වෙනවා කියන එක අපි දන්නවා. හැබැයි මේ කරන ක්‍රියාකාරකම් තුළ මේ අපේ සමස්ත ලෝකවාසී ජනතාව සහ ලෝකවාසී සත්වයන් ගැනත් හිතලා අපි ඊ타ත්ම අගනා විදිහට මේ ආර්ථිකය දියුණු කරගන්න ක්‍රියාත්මක වුණොත් අපිට මේ ලැබෙන ආදායම අපි රටට සේවයක් කරලා සමස්ත ජාතියට සමස්ත ලෝකවාසී ජාතියට ලෝකවාසී සත්වයාට සේවයක් කරලා ලබා ගන්න දෙයක් වෙනවා. එහෙම වුණොත් එහෙම අපි මේ ගන්න දේ ඵලදායි වෙනවා. ඵලදායිතාවය වැඩි වෙනවා. ඒකේ ඵලදායිතාවය අඩු කරගන්නේ නැතුව ඔබ කරන සියලුම ව්‍යවසායකයන්ගේ සියලුම නිර්මාණයන් ඒ ඵලදායිත්වය වැඩි කර ගැනීම සඳහා හැකිවන අයුරින් කරන්න කියලා තමයි මට කියන්න තියෙන්නේ. හොඳයි. බොහොමත්ම ස්තුතියි. අද අපේ VIB වැඩසටහනට සම්බන්ධ වෙලා ඔබගේ දැනුමදායකත්වය අපේ රටේ ව්‍යවසායකයින්ට ලබා දෙන්න මැදිහත් වීම පිළිබඳව අද සම්බන්ධ වුණේ අපේ වැඩසටහනට කොළඹ විශ්වවිද්‍යාලයේ සත්ව විද්‍යා සහ පරිසර විද්‍යා අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය සූරතිස්ස දිසානායක මහත්මයා. බොහොමත්ම ස්තුතියි ඔබට අද වැඩසටහනට සම්බන්ධ වෙලා දැනුමදායකත්වය ලබා දීම පිළිබඳව. ආයුබෝවන් ඔබටත් ආචාර්ය ප්‍රේමසිරි මහත්මයා. බොහොමත්ම ස්තුතියි.